English Grammar Master YouTube channel. I'm Tisaran Oshadit. හරි. ඉතින් ඔන්න අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ object pronouns ගැන. pronouns ගැන අපි කලින් පාඩමේදී කතා කරා මුලින්ම කොටස් පහකට බෙදෙනවා කියලා සහ ඒවෙන් එක කොටසක් විදියට subject pronouns අපි ඉගෙන ගත්තා. අද කතා කරන්නේ object pronouns ගැන. ඉතින් subject pronouns වගේම object pronouns නුත් ඔයාලට වැදගත් වෙනවා. ඉතින් ඔයාලා subject pronouns කියන ගැන තියෙන වීඩියෝ එක බලුවේ නැත්නම් මෙන්න මේ පැත්තේ උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ස්ක්‍රීන් එකේ ඊතලයක් මගින් ඔයාලට පෙන්වලා තියෙනවා රතු පාට. ඉතින් මෙන්න මෙතනින් කාඩ් එකක් වගේ වැටෙනවා වීඩියෝ එකේ දකුණු පැත්තේ. උඩින් අන්නේ කාඩ් එක ටච් කරලා ඔයාලට ඒ වීඩියෝ එක බලලා එන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එක බලන්න ගියත් ප්‍රශ්නයක් නැහැ. මොකද මොකක් ඉස්සෙල්ලා බැලුවා ප්‍රශ්නයක් නැහැ. මොකද මේ පාඩමටම සම්බන්ධ වුණාට මේක කොටස් විදියට අපි උගන්වන්නේ. ඒක නිසා. හරි. object pronouns. object pronouns කියන්නේ මෙන්න මේවා. අපි ඉතින් subject pronouns ටික ලියාගෙන ඉමු. එතකොට ඔයාලට අදහස් කරගන්න ලේසි. I, we, he, she, it, you, they. මෙන්න මේවානේ subject pronouns ටික. දැන් මේවට අදාළ object pronouns ටික අපිට ඉස්සෙල්ලා ලියන්න පුළුවන්. subject I කියන subject pronouns එකට අදාළ එක තමයි me. We, us. He, him. She, her. It, its. You, yours. They, their. You, your, yours නෙමෙයි. They, their. හරි. මෙන්න මේවා තමයි object pronouns. ඉතාලම සරලයි. මතක තියාගන්න තමයි තියෙන්නේ. ඉතින් මේවා ඕන වෙන තැන් මම දැන් උදාහරණයකින් පෙන්නන්න. ඔන්න අපි වාක්‍යයක් ගමු. passive voice වාක්‍යයක්. මම මේ ගන්නේ passive voice වාක්‍යයක්. ඔහු මම මේ active voice වාක්‍යයක් කියලා ඒක passive voice වලට හරවලා ලියන්න. ඔයාලා මේ ඉගෙන ගන්න active voice වලට අදාළ දේවල්. ඊට පස්සේ හිමීට අපි active voice ඉගෙනගෙන ඊට පස්සේ passive voice වලට යනවා. He likes ice cream. He likes ice cream. ඔහු ice cream වලට කැමතියි. මේක passive voice වලට හරවනකොට අපි ඒකට පොඩි ක්‍රමයක් තියෙනවා. මම ඒ ක්‍රමය දැන් ඔයාලට කියලා දෙන්න. එතකොට ඔයාලට තවත් අමාරු වෙනවා මේ පාඩම්. ice cream අපි මුලට ගන්නවා. ice cream ඒක වචන නිසා is. ඊළඟට like එක මෙන්න VPP එක තමයි අපි එකට දාන්නේ. ice cream is liked by මෙන්න මේ he කියන එක අපි him කරන්න ඕන. මේකදි වෙන්නේ object එක subject එක බවට subject එක object එක බවට පත් වෙනවා. අන්න ඒ අවස්ථාවලදී අපිට මෙන්න මේ object pronouns මේ තියෙන්නේ him කියන එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඉංග්‍රීසි වල වැදගත්ම කොටස් තමයි මෙන්න මේවා. පොඩි කොටස් වුණාට ගොඩක් දේවල් වලට මේක වැදගත් වෙනවා. හරි ඉතින් ඕක තමයි අද පාඩමෙන් ඔයාලා ඉගෙන ගත්තේ. තව කොටස් තුනක් තියෙනවා මෙන්න මේ වගේ පොඩි වීඩියෝ කොටස් තුනකින් ඔයාලට ඒ ටිකක් මම අරන් එන්නම්. ඉතින් වීඩියෝ කොහොමද ලයික් කරන්න අපේ group එක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන link හරහා ඇවිල්ලා අපේ group වලට join වෙන්න. එතන link තුනක් ඇති. පළවෙනි එක අත්හදා බලන්න මේ link ඒක හරියන්නේ නැත්නම් දෙවෙනි link එකට යන්න ඒ group එකත් පිළිලා නම් තුන්වෙනි එකට add වෙන්න. ඉතින් Telegram ඉන්න අයත් පුළුවන් නම් group WhatsApp group එකට add වෙන්න. ඔයාලා WhatsApp එකක් ඉන්නවනම් මොකද Telegram එකට සමහර දේවල් දාන්න වෙන්නේ. අනිවාර්යයෙන්ම වීඩියෝ ටික දානවා. සමහර එක කරුණු තියෙන්නේ voice messages එක සමහර වෙලාවට දාන්න වෙන්නේ නැහැ. මම නිතර දාන ඒවා ගොඩක් දුරට WhatsApp එකට තමයි එන්නේ. මොකක් හරි තාක්ෂණික දෝෂයක් වෙලා දාන්න WhatsApp එකට හරි Telegram එකට හරි message දාන්න බැරි වුණා කියමු. ඒ message එක එන්නේ ඔයාලට WhatsApp හරහා විතරයි මට Telegram හරහා
ඒකේ වන්න වෙන්නේ නැහැ. අන්න ඒ වගේ පොඩි දෝෂ එනවා. ඒ වුණාට කට්ටිය Telegram එකේ ඉන්න අය මේ group එකෙන් අයින් වෙන්න එපා. ඒ කට්ටිය එහෙම ඉන්න. ඔයාලගේ යාළුවොත් ඇඩ් කරගන්න. ඒකට ප්‍රශ්නයක් නැහැ. ඔයාලට member දෙන්න පුළුවන්. members let කරන්න පුළුවන් Telegram ඉන්න අයට. හැමෝම ඇඩ් කරන්න. ඉතින් subscribe කරපො නැති කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ වගේ තවත් lessons ඔයාලට වැදගත් lessons ඉස්සරහට ගෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න. ඒවා අපිට ගොඩක් වටිනවා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරලා එයාලට සහයෝගයක් වෙන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ lesson එකෙන් හමු. Goodbye and see you again.